السلام عليكم. بلكلوغ فراتون جنستي هاسا بودكاست سوري عليها تيوريها بيفرنس مرحبا. سوري عليس مي بودكاست كي දිවිහිරාජ්‍යයේ ස්කවුටින් ගෙනුදෙකි හොරි වාහකත නුහුල්බෙ හොරි සොෆාත හොළුමට්ටක අලවන් මේ ස්කවුට් ලීඩරුන්ගේ දුලුන් මේ වාහකත ගෙනස්තිනු මට්ටක කුරියගෙන්දා හාස පොඩ්කාස්ට් සවරය අලිහුගේ ෆුරතම සීසන්ගේ ෆුරතම එපිසෝඩ් ගා අලවන් මනායක මේ බද්දල් කොල්ලනි ස්කවුට් ලීඩර් මුහම්මද් ඛාලිද් ආමුන්නමුන්නම බෙන් නුවත කාඩ් මර බංගෙත් ගුරිය මේ ෆුරතමකම ගාලුන් මේ කුඩකො මේ තාරෆේ බෙදන් තෙරෙන්න ගෙනස් දිෆාන තමයි මේ ස්කවුට් හරකාතුග දැන් කුඩරුන් සෙස් බාරිෆා දැන් ඒරුග මජීදියාග මසේ කොෆ දැන් ෆහුන් රාජ්‍යම් බේර කීවොන් ගොස්ස සම්බුරාණික මජීදියා ටීචර් ක මසේ කොෆ දැන් ඒරු මසේ කුරීරුග මේ ලීඩර් ට්‍රේනින් හෙදී නවාස්තේක නුවදිය හිසාබු ගයි දැන් හිසාබු as එපුරතම බේසික් කෝස් හදාෆ දැන් ඇඩ්වාන්ස් කෝස් හදාෆ දැන් ඒක ෆහුන් උඩ්බෙජ හදාෆ දැන් 3B හදාෆ අන ALT හදාෆ දැන් ALT හදාෆ මිහාර මිහිසාබ ගොස්ස මෙහිරි දැන් දොසර මජීදියා ගොළුගිරු දැන් ඒ ට්‍රූප් හිඟුමා මිකහ වර්ගින කන්තත් තවර්ගින ඇක්ටිවිටීස් සහුව ඒ හිංගිෆ හොරි දැන් ඒ zamanuga නේ වර්ගින ක ස්කූල් ಗ ඒ මජීදියා ಗ ඔන්නන හතර ට්‍රූප් එම ඒ හුරියා මේ අලුවන සවාල් ෆොන්නන ඒ ට්‍රූප් ඒ කාණි ට්‍රූප් ඒස් අර ෆෝරිගද කොන් කන්දතක හිංගාෆ ඔයි ට්‍රූපෙන් ඒ මිහාරස් උන්න හීවනි කාණි ට්‍රූප් කරන මිහාරස් මජීදියා ಗ ඔති දැන් මේ බෙන් නූල් කාඩ් මිදෙන මියස්ත කිහින ආදෙනන් තමයි ඒ දැන් ඒරුව මේ ස්කවුට් තෙරේග අබදස් මේ එක නමුගේ කොම්ම සෙත්තම් කොලලාගෙන් කියාන මෙහරහම ඒ හාලිදු කියාති ඒ ගුළුවාලා ෆෙන්නන එම ඒ ගොතුන් දැන් වරගින මෙහුන්න හුන්නන ඒ කොම්මස් නම මෙමුනේ කොම්මස් අනේ බණබෙ කියලා ඉතින් එබ්බේ කනබෙක ලෝබින් කියා ඉච්චි ඒරකදෙන් ඒක අනන්ත කියා ෆෙන්නන දැන් බෙන්නකි ඒ අනේ CHSC ඒරුග අනේ SCC ඒරුග SCC ගෙන් එක ෆුර්තම් බෙචු යමි නනක එහෙම ෆුර්තම් බෙච් ඒරු දැන් එතංග මී කියවහුණුන් ඒරුග දැන් කීෆෙන් නමෙන් ඒ දැන් ඒරුසුරේ දැන් මියාරුස් බවදකි දැන් ඒක උලේන ඒ බෙන් කියා මිහුන් උලේන දැන් හාලිදු කියා මිහුන් උලේන මුහම්මදු කියා මිහුන් උලේන දැන් මුද මි ඒගොත බෙෆොයි කමෙන් ඒ වරගෙන නන්නගේ බෝරේ දවයි මේ දැන් අස්තු මේ ස්කවුට් ජොයින් කරවාක තිබුණේ ස්කූල් කොලන් ඉරුස්සර දැන් අස්තු මේ ස්කවුට් ජොයින් කරන් ඉන්ස්පයර් වී කොන්කමෙන් දැන් මේස කුරියත් දාම් වෙස් අස්තු කොම්මිස් කහ ඉන්ස්පිරේෂන් තකෙන් හොන්නාන් තමයි ALT IC හදාන්ති හොන්න එහෙම දැන් ඒ අස්තු ඉන්ස්පිරේෂන් එකේ කොබාත ඒ මීග මී ඔන්න මී මීග මී බෑනුම් කුරා මෙතඩ තහකි අසුග මියදුග අන මී දුනියග මී බලාරුගේ සම එම්ම රංගලු එම් මෙතඩ මීග මී ඒ ලර්නින් බයි ඩුයින් මේ ඔන්නනේ මීග බෑනුම් ඒ එම්ම ෆස්සියහ ඒ මී කියවාද කොම මිහක සෙගෙන මී එමීහගේ හුරි හිස්සුතන් එම්ම ගින ගොතක බේනු කුරේ කම වෙජ්ජා එකුජ්ජා එකම උගෙන පස්සේ හවන් එම්ම මේ කියවා කුජින්න වෙස් ඒ කියවා දෙනමුග ලෙසන් ප්ලෑන් හදාරොස් ඒ හර ඒ මීගේ විහස් ගින සෙන්සේ ඒ කියවා දෙනමුග පිලාවලුග බේනු කොෆිකම වෙජ්ජියා එකුදෙන් හදා හුන්නානේ අම හදාගේ බොහුරේ හම ඒරුග ග්‍රේඩ් 8 ක කියවාදි එසමානු ඒ 8 ಗ ಏರು ಕೇವಾದಿ ಫುನ್ನ ನವಾಸ್ತೇಕ ಅಡ್ಲಿಯ ಅಡಿ ಹತ್ತೆಂ ಅಡಿ ಹಶಿಂ ಹಿಸಾಬು ಕೇವಾದಿ ಹೊರ මියද සේතන බයික් කොදින් බොනේ මෙවැනි ලෙසන් හඳාංග බොහුට්ට මිහාරු සම කියවාදින් ඉච්චි එම ඒ අසුග ඒ එගොතන් ක හුරිහා හිස්සතක බේනුකෝගේ
කියවාදී ෆුරෙජ්ජිය ඒති හඳාන නොනැතෙන වාකේ දෙන ලර්නින් මෙතඩ් අස්තු ඒ බොඩ රෝලෙන් මෙයා දාකුරන්නේ ද මී අනෙකසේ කළ ඒ මීහා හුරගෙන් කියවා දෙනු මීහා නැති කියවා දෙනුමා මියස් වර තෆාතුකම කුදින්න මීහා ෆෙනිගෙන් උගෙන ඒරුග ඒහුස් කුරවේ ඉහුසාස්ත බර තෆාතුවන ඒ වරම් මොහිමකම දෙන් මීග වරම් මොහිමකම මී ඉතුබාරස්සුව ලීඩරන් ඔන්න ඉතුබාරු ඒ වරම් මොහිම වෙච්ච එකුදින්න එගෙන්මාන ඒනග ලීඩරු ගෝහෙන් නොහදානක එම යකී එකුදින්ග මෑම්බ ෆැන්නපසගේන එගෙන්මාන ඒ ලීඩරුවකි ඉතුවර කුරේ මේක ඒති මිහාරසු බිල්ඩ නුව මේන්නනියස මෙ මිසමානුක ඒ ඉතුබාරෙන් අසුක මිහාරන්නෝ එබීම අබදුවෙස් එක් කළ බෙලෙන්වරෙන්න්න ස්කූලා නොනි ලීඩරා ඉතාගමි මස්සල ජෙහෙත මේන්නනියස එම ඒ ඉතුබාරසු එස්ටබ්ලිෂ් කොරේ ෆින්න කම වෙච්චිය කුර බුණීම දෙන් බි එක්ටිවිටිස්ත ෆුරිහම එක්කෙන්ද එහෙමද මේ වරද්දුව ස්කවුට් ගොල දැන් එම්මෙ ප්‍රෞඩ්වාකම කියස්තකවා ඇචීව්මන්ට් එක ප්‍රෞඩ්වාකමක මීගවතකි එක දෙරෝලෙන් අසුග ඒරු ස්කූලුග අදා කරවුණුයි ඒ එක්කම කියසු ටීචරගේ හයිසියතුම් ස්කූලුග කොදින්නට කියවාදිනු දෙන් අනෙක්කමකි මේ ලීඩරගේ හයිසියතුම් එකුදින්න ඒ එක්ටිවිටිස් තකා හොරියා අච්චි එකුදින්න එකීග එහරකාතුග උළබුණීම දෙන් එකුදි මිහාරු ඒතරේ ගිනකුදින්නකි හම එක බොඩිතිවගෙන් දරෙන් ලිබි මි ඒ ස්ටේජුග මිහාරු එවලන එකුදින්ත එහෙම මිහාරු මම බොඩිති කුදින් මිහාරු මිහුග එපතිවි එහෙමනේ එකුදින්ත බොඩිතිය එකුදින්ග දරෙන් දරින් ලිබි මිබුණ මි එතම් ෆෙනුමකි අසු වර ප්‍රෞඩ්වාකමන් අසු එකුදින් බොඩිති හතිවික මිහාරු ඒ රංගලු ගොතුග ඒ ගොතුග බොඩිති හතිවීම ඒ අසු එම ඒ ටීචරකයි සමලිබේන එම බොඩු උෆායි දරිවරු බොඩිතිවගෙන් නික්මගෙන් හයගොතුග උලේ ඔළුන් ඒ එම උෆාවාකම කියස අනෙහෙ මාධ්‍යගොතුන් එච්ච ලිබෙනෙ කියනු අනෙහෙම් බලරයි අනෙම්බර ඒනගේ එත වගුතෙන් අසු ගන්න ගාලා ඒ ඒරුග මිහි මජීදිය උසාවතකි ඒරතෙන් හෙඳුණු දාගොතක් ගොස් සම කින පහරු හම ආදවැනි රේගඩ දිහෙච්චාය ගාරජාක ඒ මීග බරම් මොහිමකමෙන් ස්කූලෙගේ ටීචරුන් එක කුදින්න ටකා හුන්න ටීචර කවාංචය කුදින්න ටකා හුන්න ලීඩර්කස් වාංචය එම ඒ එස්ටබ්ලිෂ් කුරවනීම ඒරුම් ඒ හිංහම ජහම් පොටල් ලිපෙනවිසි දැන් ඇස්තු මේ ප්‍රොජෙක්ට විසිංගාන තම හිංගොල දහම වල දෝස් විස්ථාමිකම ගොල දැන් ප්‍රොජෙක්ටන් හිංගායරු දැන් කාඩ් සෝය මේ ප්‍රොජෙක්ට් එකගේ සාබොන් මේ ගබූදුමි කුරවෙනි වරබොඩ ඉම්පෙක්ට මේ කොමියුනිටිය නූනේ a group of people එමිහොන්න කොෆියේ එහෙන් ෆාහක් කොල්ල ප්‍රොජෙක්ට් එක බැන් මීග ඒරුග කුදින් හුන්නාන වරගින මිමන එක ප්‍රොජෙක්ට් තා හිංගා රූපක ෆරාතන් හිංගා ෆුන්නාන ඒක තිරේ ගහම බොඩු ප්‍රොජෙක්ට් ඒ මිතා කොළ අතිරිමතිග බොඩෙති පයිනීරම් ප්‍රොජෙක්ට් හිංගා ෆුන්නාන එක බ්‍රිජ් තංගලමා දැන් ඒරුග අනෙක එතන්තම් මේ බයකමෙහුන් ලඩෙද්දී ෆානති නෝනි ගෙල්ලුමෙද්දී ෆානති ඒකල් ෆිකුර විසේරෝ නොවේ එංගේ අසමි බයකමෙහුන් අස් හලාකන කුරානකන් ඒතු බාරසෝ එහෙම මයිකල් එද්දු හුන් නොනේ මනස් අනෙක එදු මි දැන් ස්කූල් නිම්මාත ආදවෙන මසෙක කර දැන් සිතා ඒරු දහම රද්ද කවීක මිහු මසෙක කුරාන හැම කොප්පේ නිම්මාෆ ප්‍රොජෙක්ට් නිම්මාෆ දැන් එචිත රෝලා එචිත ගෙන්ගෝසේ හුරියාකම කුරාන එහෙම ප්‍රොජෙක්ට් එක ගාය ගණක කිත දොස්සේ බදේ ඉතින් ඒකි චි හුන්නනේ ඒකි දවස් මුනේ ඒකි වරන් හුන්නානේ දැන් ඒ කුදින්නස් වගතුවා මෙම්බරකුන් ඇස් එමසේ කොෆ එමිහන් දානේ දියාම දැන් ඒ කුරිමසෙක් තකයිසි බලා හදාෆ දැන් මා අන ඒ එක්සාමින කොන් හදාෆ දැන් මෙහෙන්න බෙජ දෙනම කන්ත හින්දාන දැන් මේ කොන් මිහාතනන් ආරෝ ආකේ ගෲප් ලෙවල් එකෙන් ෆෙෂගෙන් ස්කවුට් ඒජුම් ෆෙෂගෙන් කියවහිගා ස්කවුට් ඒජුම් ෆෙෂගෙන්
මිහා හිසාබ කොන්කොන් මගාම්තකින් අදා කුරේ ෆෝරින් පෙට්‍රෝල් දීටා ෆෙෂකේ මාකේ මීලෙ මීරු ඒරුග ඒරුසුර මී අදා කොරි ෆොන්නාන මී දැන් සේම්ගේ බුඩ්බ ජෙදීන් සුර මිවලනි ට්‍රේනින් ටීමුක ඒ යන්නක නොදිහ හිසාබ ගයි මිහාරු මිහාරු ට්‍රේනින් ටීමුක එහම ඒරුසුර මියදා හම ඒ තෙරේග මිවලනි දැන් ඒ ගිතුර හුන්නාන මී ස්කවුට් කොමිෂන් එකක් කොෆා දැන් ඒක ෆහොන් මී චීෆ් කන්හන කම්බස් කොෆා දැන් ඒකනේ මී අනේ දැන් මී ඒරුගද අනේ හිමාගින මගාම්ත කරනවා මොන්නානේ ඇසෝසියේෂන් ගද දැන් මී කවුන්සිල්ගේ මී පර්මනන්ට් මෙම්බර් කො ඉන්නාල් කොෆ දැන් ඒ මගඬුවත් එක දැන් ඒරුග මගාම්ත කරනෝන්නේ දැන් නොන්න කමුගවියස් එක ඇසෝසියේෂන් නංගේර අබදුස් කොමදුක හවීරු මෙන්නූර් ෆහු අබදු සූරියහැම උලේ මායතෙර ගොලේ මෙජ එතන දාන ගොස කොමස් තනක හිදිකාගෙනස්ගෙන් සෑබොයමා මිකාකන්ත සිංගානේ දෙඹර එක්වරි මාහවලගේ ඒරු මසිකේ කොරණේ හුරිහා මාලේගේ තිබිය දැන් එම්බන් අන්නානේ දැන් කේම්පේ ගොසියා කේම්ප ගොසගෙන ඉච්චිත දොයි සාෆ් කුරුමා ටෙන්ට් තවස් දොයිෆා උන්නානේ මච්චන් නගාෆේ දියදඬිය නගාෆ උන්නානේ හුරියා ඉච්චි නගාෆේ දැන් ඉච්චි හිකුණේ මනක හුරියා දැන් මාගෙන ටෙන්ට් එක සේර කොන උන්නා එදොන් වර ෆගීරවන තයරු එමෙ දැන් ඉච්චිතස් බලා ඉච්චිත බලා හට්ටාරීති කොන් ඉච්චි පෙක්කෝ අනික මේ එරකාකෝ අනික දෙන්නන ඉවෙන්ට් එකක් අනික ඉච්චි රෙඩිකෝ ඒකත මසික්කින් ඒර උන්නානේ හුරියා කුදිමස අන්නානේ හබිර හතරේ ජාරෝ තම් හුරුමානේ දැන් ඒර එම්මෙන් අන්නානේ ඉතින් අනං එමීහ කුහුරි මගාමකන් ඩිපෙන්ඩුව කමෙන් නොදෙත් ඒක නින්නන එතනුග ඒර මසින් කොරරුග මගාමෙන් නෝ ඒකන හයිසීත බස්නු එකමුග ලෝබීග එක කුරට එක මගාමෙ පහත මීහුන් දුවනේ කීවස්නු ඒගොත් එකගොත කම්මලෙන් කන්දත් හිඟා ෆොරිය දැන් කාඩ්ඩසෝ මියදු තිහුරි මීහක හදා දෙනමුග කාඩ්ඩසන් හදා දෙනෝග මේ ස්කවුටින් කිහා මුහිම රෝලෙන් අදා කුරිකමක් ගබූදු කරන්න ඒ මීග වර ගිනකන්දත්තක මීග දස්වාන් ඉමර දීඩරකවස් මී එකුදිංගි තෙරේ ගොලෙඤ්ඤා එතුන් එකුදිංගේ විශ්වාස්තකය හුරියාච්ච දනගණවනේ වාලකි කුදිංගේ කුරාකි හිකංකමුග හිතෙරවේ දිනමා එමීහුන්ගේ එක මී මුනාහින් එක ඔටිතුවකෙන් අන්නේර දිමාවා මස්ස තකායකි කන්තත්ත හල්ලු කොද්දෙන් කොරාණ කන්තත්තකාය හුරියංචිතක් තෙරෙග එක මී උළමුණීම දෙන් මීගෙන් වරක්ගින කන්තත්ත මිහාරුස් කුරා කන්තත්ත හුව වරක්ගින පහරමීගේ බේනුම් හිපංචිහයස් එම එගොතුන් මීහම දෙකම ඒතරේ කබන ඒකිලාෆ දාමීහක මේ චිහිනු විශ්නදාන එකමනේ දේග තෙරේග ගෙනදු උළුනීම එංගේනමී මෙහර මිකන්තත්තකෙන් අසු කුරම් වෙජ්ජි කමානෝනේ කොදිනං හිවාම් වෙජ්ජි කමානෝනේ හීතනිකම් ෆෝරු කොද්දෙන් දායරාත හිකෝ බාකම ඒ අසුව දැන් ඒරකි අනේ මාගෙන කබුණා මෙටීරියල් මිසමාඩකෝ අහන් ඒරක ඉන්ටර්නෙට් උස් නොඉන්නන එම්මි මාවතක ඒරකො කොම්මස් එක ෆොතකුන් නොනේ කොම්මස් ඉච්චකොන් ඉච්චලිබිගෙන් ඒර මසේ කුරේ ෆුන්නන් මියදු එයා හිලාපන් හම මියනේ කමකේ මිසාලක මේ පෑනීරෙන් එච්චන් හදන්න ඕනි අකේම්ප් ක්‍රාෆ්ට් කොම්මස් ඉච්චන් හදන්න මියදු හම Google කාර්යක මොනීම ඒ හුරියාච්ච දේන මියදු එක මෙවරුමස් මියවතකි මියදු එවරුස් කොල්ලාන මිහින් එක්කන් ආහාරමන්නගේ බෑගේ මාබුඩ දුවගෙන් ගොස්සමී නනේ අසමීග then let's keep scouting aside scouting if farai kollafa me then me kon kantegetto anen hemmi kurani hobbies what are your hobbies වර ගින අස්තුක නැහැ මෙමනේ මසෙක්කෙත් මිගිතරේග ඒ ගානක උමරු වර කුඩේරුසර ෆොටෝ නගවල් ගානක උමරු තේරහර සාදාහරුව ෆොටෝ නගම මසෙකත දෙවොන දැන්
ඒරුක දෙන් අනෙහෙන් මොළු කැමරාච්සෙන්නුවෙන් හුන්නාන දෙ එක ප්ලාස්ටික් කෙමර ඒරු ලිබේ මායතරෙන් ගන්න දෙන් ඒ ගණගෙන් එය ෆිල්ම් ලබ්වන් ෆිල්ම් හුන්න එසික ලාජ් ෆෝමට් ෆිල්ම් 120 ෆිල්ම් ඒතංකොළ බොලිතිවන එරෝලු දෙන් ඒත්ල බ්ලකනොට ඉච්චි දෙන් ඒරු දෙන් ඒගෙන් බේනුකොගෙන් ෆොටෝනගාප දෙන් ඒ දෙන් සාෆ් කුරම් බෙස් දාන 20 රුපියා දාන දෙන් ඒරු වරගින දාරි 20 රුපියා කැස් දෙන් ඉවතුන් ඒරු ෆෙරුණු කම දෙන් ෆහොන් ඒති දෙන් එහි කාල කැමරාත බේනු කරම ගොස් දැන් ෆහොන් මි හවීරු ගීදාරා වස්මසේ කොරින් එතාංග මි නූස් චාප් කරමුගේ ඒරු නොවෙල්ටි එතාංගසේ මසෙක කොරවණු දෙන් එම්ම මුනි ඒක ඒරු දැන් ෆහොන් අමිලියන් එක මි ෆිල්ම් සාෆ් කරමා හරිය කමස මි අමිලියන් ඒරු දෙන් එතන ගොස් තස්කොදින් ඒක තෙරේග දැන් මිහාරුගේ මෂූරු මීහුන්ගේ තෙරෙන් එම්ම මෂූරු දෙමීහකු ඒරු එහි තෙරිකන් ඒරු දින් ඒරු දෙමිහනකිස් හවීරු ගිදාර දාමීහු දෙමිහුන් ඒක හසන් නජ්මියා මි රීත් ෆොටෝ සෝදිග මිදෙමිහුන් මිහාර සෝදිගොස් මිහාර දුනිය කුනේ දැන් නජ්මි මිහාරු සෙබුළුව එම ඒරු අම මිහුන් ලකී ඒ තජරිබා කුරේ ෆොරි දැන් ඒ එන් හොබි දෙන් මි ෆොක්කිමකි දැන් අබදස් ඔන්න කමෙන් ඒ හැම ෆොතකී දැන් අබදස් බරල්ලෝබ එච්චෙන් අස්තුග එහම ඒරුසර මිහින් එක්ක ෆොහරි ෆමියදස් හුන්නානගේ වර බෑවර ඔන්නන් වර බෑවර ෆොයින් දැන් අනික PDF ගේ දැන් ඒගේ අදදස් මනා කන්නේ දැන් වර බෑවර ඔන්නනේ PDF මුමනේ ෆිසිකල් ෆයිවස් උලේන වර ගිනාන් හම් ලයිබ්‍රරියෙන් හොළුවේ වර හුන්න නැත්තම් හුන්නන වර මිහින් රාජ්‍ය ගණ හැම මදු රාජ්‍යක නොලිබේ වරගෙන ඉච්චි මේ උලේන හැම දෙන් අනෙහින් දැන් පෙට් අනෙකච්චක පෙට් සබ්ජෙක්ට් එක උලේන දැන් දේහි රාජ්‍යයේ මේ තාරීඛ මනේ ඒස් හම අමිල්ල අන මිමනේ හම ඉන්ට්‍රස්ට් එක හම වර කොරින්සර ඒ SCC ගෝලන් එරුන්සර මේ ඩෙවල් kurang cing dengan miharusnya tanah kedeji abudu sama library kedewunas abudu cek kurang itu agak besi cek raja behe besi cek hurito banyak fe cek hurijia cisa behe muni kopi koge mikologe nama ikan tetang atu abudu sama kurve hamai राज्य के हिस्ट्री के यानी हिंदी बने इंटरेस्ट hunlai के स्पेसिफिकली फुटना के तरह देमी අනුන මාළුමාත් මේ ෆෙබ්‍රුවරි දැන් කොම්මස්වර කමේ අතොළු වෙරිකම් කරේවා කස් මේ කොන් අතොළු තයිකත ඒ වාවතොළුග ඒ පාරු සරුකාරු ඒරුග මේ සරුකාරු බයිරරස ෆොනුවානසු ක කියාවති බිමි දැන් ඒ එමිහොඳ දැන් මුසාරස් බොඩු කොන් අදි ඒරුග එගොතුන් ලබාලි කමෙන් ඒරුග හුරි මැනේජ්මන්ට් ෆැකල්ටි ಗ ඒරුග ඉත ලෙක්චර් එක ඒරු හුරි මැනේජ්මන්ට් දායරා ලෙක්චර් එක ඒරු හුරි දැන් හුට්ටා ඒ කමෙජ් හොනි ඉහුනිම දැන් ඉම ඒස් අර අනහිම්මනි වර නගල හම දිමාවි කමෙන් ඒද වර්ගන තජරිබාත ඒක තරම් බස් එම ඒක තෙරේග හමමි අනේ එක ඉන්සිඩන්ට් සම දිමාය ෆහරි බයි දැන් ඒක තෙරේග පාහ කොල්ලවේ මිහර වාවතලු කියුදුග දෙමිහක එක අඳාන් ඔස්කෙන් එමි හොන්න මි කන්තත කොරම්බි ගොතය හුරි ඇච්චක සිෆානා ගොලිගෙන් ඒරු එමසක කුරවමා දැන් එක परगिन कंतत तंता रोवेगें उलमा मेदे एतंतन रेसिस्टेंस फोर कोदे उलमा इकावरगिन कंतत एरु खुरे विफा होरी दे मी लेक्चर आयक उन्ने वहां कैसे में विदाल हो जदे ए कियावा दिनुमुगे कोंकाय कंतत तो एरु खुरे विदे मजीदिया गे अरुण तुम हेडमास्टर का स्कूल भी हेडमास्टर का मन देता मजीदिया हुरे हम टीचर खंगे कहू
ඉතාග මිහින් අබදු ගොස් එහෙන් ඔಳೆ ගොස් භාවතකි මිහුම් හීකොරණි අසු මී හෙඩ්මාස්ට්‍රෝකම එකවත හුදින්මස් එක කමිද්ද බොඩු වෙජ්ජිය අස්සු අන්නානේ අලුවනු කාරී මර පසිහන් තින් ඉතනුගේ ඒරුග මී එක ඉච්චිසං ඕඩර් කුරුමා මිකායකන්තත්තන් ඒරු මී කුරන් හුද්ද දීෆ ඔය ඉච්චි ගන්න ඔතරෙස් කුරුමග හුද්ද එකම ටීචරන කණ්ඩු දෙන ආමුකම එකම ඒරුග දීෆ ඉඳේ මජිදියාග දෙන් ඒරුග මී ස්කූල් හුළුවන් ඒරු ජෙහෙන මී රයිස මී අන සිෆාන්ගේ ගොස්ත තල්දන්න කියන්න ජෙහෙන ඒ හුද්ද වෙස් ඒරු දීෆ ඉඳේ එහෙම වස්තු මේ ගෙන ෆරත්තක මේ කරන හෙඩ් මාස්ටර් එක දැන් අනෙකස් ස්කවුටින් නජ්ජෙහෙදාන දැන් මිහාර මේ ස්කවුටක වෙසුලපි ස්කවුට් ලීඩරක වෙස් මිහාර සුලමුන්දනේ දැන් ස්කවුට් එක්ගේ ගොතු ගයා ස්කවුට් ලීඩර් එක්ගේ ගොතු ගයා දිමාවේ එම්මෙ බොඩති ගොංජි හුන්තා කියස්සුක බාත් මීග අනේ ගොංජි හොමකේ කියවරුග අනෙහෙම් මෙමුනේ කම්මෙන් අනෙන්දිමන ඒ කොමකම දිමාස් ඒ මජීදියාගේ ෆාසය බිහෙබාග හුරිවර අන්ඩර්ස්ටෑන්ඩ් මේ ඒනක විශ්නු ඔන්න ගොත කී ඒ දඬි වලෙග්ග එකන් කුරන් ජෙහෙ දඬි වලෙග්ග එක නුකොප්පියා ෆහුන් කුරුමග බේන්මෙන් ඕන්න එහෙම මවතකි මජීදියා ස්කවුට්න බේනු වෙජ්ජියා ඒ බේනුවී කම ඒන ඉවගොත කුරාන් ඒ ඉතුමාරෝවේ ස්කූල අනික ෆුර්තම 10 to 5 ගෙන් මජීදියා 10 to තකන් හම ෆෙහි මජීදියා සතරි දැන් මර බරු දැන් ඒරුව හුරි මැටීරියල් එකයි ඒ මිහාරු මිංගුල එක ෆෙහි සතරි නේගේ මොළු ෆෙහි සතරි මුනේ මේ එක මිගුණානේ මේ බ්‍රවුන් නා වයිට් දෙක මෙහෙන් ගලි මියනේ මේ ස්ට්‍රයිප් හුන්න 10 to තක 24 දාන කරන එකේ ඒගේ බාර 10 to ඒරු මජීදියා ෆෙස්සි ඒරු 10 to 5 දිනි 500 රුපියා දැන් ඒර පුදයරක වරබ්බොඩු එච්ච වරබ්බොඩු වන්න ඒර දැන් ඒ එච්චි මේ අනේ මේ ගණක ඒ ටෙන්ට් එක අනක දිහවරක කුදෙන්න නිදේනේ දැන් එවස් ස්කූලුම් ෆහාදි දැන් ඒරුග මේ ස්කවුට් න බේනම ලකුඩියා ඒ හුරිහා එච්චෙන් හම ස්කූලුම් හොලා දිෆර ස්කූල් දැන් ඒ ස්කූලුම් යුනිෆෝම හුරිහා එච්ච ඒරු ස්කූලු පරාතුන් හම ලිබේන හම ලීරුන දැන් ස්කූලේනි හම එක බණ ඕල් අවුට් හම මික් කන්තක දැන් ඒරු මජීදියා ගදී හින්ගින් ඒරු බුක් ෂොප් එබස් මේ මජීදියා ස්කූල් මජීදියා බුක් ෂොප් ඒරු කනාදී කුරිමච්චන් ඉන්නනේ ෆුර්තමයිතිස් වෙට්ටි මජීදියා තෙරේගම් දැන් මීග මේ හදාවතකි ऑफिस तक ऑर्डर ना करें ऑफिस तक ऑर्डर नगाफा दें एची लिमुनीमा देमी हदावत की मी फफिहार तक दाने बुक शॉप तक गोस इतनो मीची नगने नगागें आस देमी हदावत की हम मी एची गें गोस मी ऑफिस तक डिलीवर करन एं ऑफिस तक डिलीवर करन एरुगा මේ ඉන්නන ඒරුව මජිතියග උලෙන ඒරු ටීචර් කන් උලෙන මුහම්මද් වහීද් කියා මේ දැන් බජට් බාගස් උලෙන මුහම්මද් වහීද් දැන් මේ ටීචර් කොලේ මුහම්මද් වහීද් අලුමලා දැන් මේ හිම්බගෙන් මේ ඔන්න කමකි මිහර තර්ස්ඩේ ඒරුක තර්ස්ඩේ බන්දු ආනස් දැන් එදුව ඕනනේ චි ඩෙලිවරි දැන් ඒ හුරියාචි මේ කරදාස්රීම් තකා මේ හුරියාචි තක එදුව ගොස්සම මේ ඔෆිස් තක ඩෙලිවර් කරන්න දැන් ඒරු අනේ දුබච්චික් ගෙනෝ අනේ ඒරු ඉන්නනේ එක පංකොල තිරිකොන් ඉන්න සාකල හුන්නානේ ඒරු කච්චලි කියාච්ච ඒගෙච්චි ෆුලාන් දැන් විශ්නාල දෙමීහුන් යන් අරා අදි ඉච්චිසාචි හිෆාගෙන් දැන් දාරක විශ්නාල දැන් ඉන්නනේ ගොයින් ඒ දැන් ඒගොත ගොස් ಫುದರ್ ಕಲ್ಲಾರಿ ಅಸಲಿ ಒಣಗಾಂಡಕ ಎಂಗ ಹರ್ತರೇಗ ಮಿಲಿಯನ್ ಕವರ್ಗಿನ ರುಫಿಯಾ ಹೊರಲಿಪ್ ನಾಗಲ್ ಮೋಸಕ್ಕತ್ತೆ ಅನ್ಕೋರವಣೆ
එම්නේ එවරන් හුට්ටේර මසෙක එමවතකි හරම එබස්මීක මුසාර බස්නින්නාන දැන් හම මේ මජල කොරා කමෙකුතුග මිකම් බෙසොන්නාන එම් මෙවතකි එහෙම ඒගොත ඒගේ එංහරු ෆහුන් හරම හම බේරුම් එක එල්සි හුළුවාගේ මුදා ඇතර කුරප් ඒරුක එම්නේ එමසෙක්කෙත්ත වෙසේර හම කුරේයිෆ හුරි ස්කූල් තෙරේග දෙමිය සමයිකල් එඩිෂනල් කන්තත්තන් හෙරි කුරේයිෆ හුරි එහෙම කොම්මස්වරගේ ඉන්කම් ජෙනරේට් වුණා. කොම්මස්වරන වරක් බොඩු වෙච්ච ඒ zamanuga මිලියනන් හරුපියා හොරීම ඒ හදබාරලාරිකි. දැන් මේ ලීඩරක්ගේ මසක්කත මිනිකු ඉෆහොන් කොන්කාල් දත්තක මේ කුරමතේ. මීග දතිතක කියා සීදා ඉතින් මගු හෝදීම අසුගහම කොමෙදි මාදකුන් සමල්ලා ලිබේ දැන් මේ එක එනෝල් කැම්ප දාමස් මේ කුරාකම කියස ස්කූතරේග හොන්න එක එක මසෙක්ක කුර දැන් ඒරවසන හෙන් ස්කූ ඛුදින් ලබා මසෙක කුර මනාවන ස්කූතරේග මසෙක්ක දැන් හදන් ජේවතකි මිනිස්ට්‍රියෙන් හුද්ද නගාගෙන් එකම් කුරන්ජේ දැන් මිනිස්ට්‍රියෙන් හුද්ද නගාගෙන් කුලලාගෙන් වරගිඩ දාර ලිබේ ස්කූතරේග එකම මසෙක්ක කොග එහමවතක එෆාසා බේනු කරවෙන් මේ අනේ කේම්පු දාමස් තෙමිග වරම් මුහිම්මකව මේ අම හනා කොද්දෙන් ජෙ මියදු මේ කුදින්න බාරවරි කුරුම් කුදින් බාරවරි කුරුමට්ටක අසුග කුරෙන්ජේ කන්තත්තකින් අසු මිහරු කුරවේ අසු ඒ වාවතකි ආහාරමගේ තෙරේග මිහරු උලේ ගින ලීටර බණානි කුදින් කාරක මේනකම කුරේ එවනිකම කුරේ මිගොත මිහින් දිනීම එකුදින්ගේ අමිල්ල එකන් කුරුමුගේ බාරෙන් නොවේ මර ඒරුග මේ අනුන ට්‍රූප හිංගේරුගස් අනුන මේ කුදින් සීනියර් පීඑල් ලබ්වා අසුග මේ අනේ ප්‍රෝග්‍රෑම් හදානස් එන්නන හැම කොම්මෙ වීකක අන්නන හුරියාකුද යුනිෆෝම් ලාගෙන් හැම මේ අනේ මේ ඇක්ටිවිටි ගන්නන එමිහුන් ඒ ප්‍රෝග්‍රෑම් හදානේ ඔන්නනේ දැන් ඒකි කන්තත්තන් එදු බෙජෙදුවා මේ හුරියාගු සූරියා ඇක්ටිවිටි ලා එම්බ ෆහුව එටමක ඉන්නන එක ගේම්ස් ඉන්න දැන් ඒ හැම යුනිෆෝම් ගේ මිහුන් හාජර් වන මියදු මියනේ ඒර කොනේ ඉන්නන ත මිහර මියදු මියන එක ඇක්ටිවිටි යුනිෆෝම් ඒරුලානේ හැම අස්ලු යුනිෆෝම් හැම ෆුල් යුනිෆෝම් හැම ඔෆිෂල් යුනිෆෝම් ගන්න හැම බූටයි සරයන් හොරීතු කොන්ති බෑනේ හැම දැන් ඒ ගොතංගා සම ඒ කොදින් ඒ රන් කරානේ මිහර ලීඩර් ඉන්නන බලන් එද හැම ඕවසී කොල්ල මේ නෑ දුර්ග එම එන්නන දුර්ග බලහට්ටන් එන්නන හැමද එහෙම එකුදින්න ඒ බාර්වරිකන් දීගෙන් එමිහුගේ ලීඩර්ෂිප් බිල්ඩ් කරවේනේ එහෙන් හැදීම ඒක මේ දිමාවතකි එකල මිහරු ලීඩර් අස මිහරු හරමන්න ෆෙන්නනි එක ඩික්ටේට් කරානේ මොනානේ කුජ්ජාකාරී කුරාෂේ වෙනිකම කුරාෂේ වෙනිගතන් හදාෂ කුජ්ජාක විශ්නමන්නේ ඉන්නා එහෙම ඒ අසව මිහරු ස්වරබ්බඩ මිස්වා කමෙන් අසව මිහරු කුදින් මානක කුදින් විස්නලේ ලීඩරගේ සිකුඩන්නේ කුදින් අමිල සිකුනේ කොන්න විස්නේද මිහාරෝ දැන් කුදින්න කඩස කීකෙත බොන දාති මිහාරෝගේ ස්කවුටුන් කප් ස්කවුටුන් රෝව ස්කවුටුන් මීග දැන් මීග පුණංජේනේ හැම මීග මේ මවුලුමත් කුදින්ගේ ඉතුරු කුරුම නොලෙජ් බේස් නේ අනේ ෆවුන්ඩේෂන් එක ලෙවල් ගේ හුන්න මේ කන්තත්තන් අම ඉතුරු කුරුම මසෙක්කි කුරුම මීග වරම් මුහිම්ම හැම මේ විශ්නාගෙන් එන දාම්බේනම්බ දිමාලක දියුමට්ටක ඔදෙන්ජේ මාලුමාත කුරින්ජේ මසෙක්කෙත්තක එකන් අදි කොම්මකම කුරිකමගේ වෙස් එකම ගයාවෙන් කුරා හිතුම් කුරු ඒ කොමෙන්ට්ස් වෙනෝ කම එක ගයානුවේ කුරාකමගේ ඉගෙන චීජානු පන්නන මිහාරෝ වරගෙන චෙදින්ජස්ත එබ කුරමති වේද මේ කුරියන් ඔත්තාසම මේ චෙදින්ජස්තක තයාරෝනේ මේ අනුම මොටෝ කේස් බි ප්‍රෙපෙයාර්ඩ් මේ ඉතුර මිකංකම ප්‍රෙපෙයාවුම ෆියුචාග දිමා වේදාන චෙදින්ජස්තක ප්‍රෙපෙයාවුම කුර වේදාන ಕಂದತ್ತಾಕಿ ಕೊಬಾತೋ ಮಿಹಾರು ಕುರಿಯಾದ ತಯ್ಯಾರೋ ಮೀಗ ಖುದಿನ್ ಎರ್ಮಿ ಸ್ಕೌಟುಂ ಎ ಹುರಿಹಾ ಎಸ್ತಕೆಗೆ ಸಮಯ ಮಿಹುನ್ನ ಏಕಶೀಗಂಬ ಏಕ ಚಾಲೆಂಜಸ್ ತಕೆ ಮಿಹಾರು ಎ ಮಿ 10 ಕುರುಮಗಯ ಮುನಿ ಹುನರುತ ಲಿಬಿಗತುಮುಗ ಎಮಸೆಕ್ಕತ್ತಕ ವಗುತು ಹೇದ ಕುರವಿಗೆನ್
මීග එම රඟලු ෆෑදෑ මීගෙන් ෆෙන්නානි අසු දැන් මිහාරනික මිහාර මී අහරුතරේගසේ මී වර කුරුකොන්තා මිදී අහරුතබස් ඒ ඕලවල් තන් මේ අනේ මේ එක්සෑම් හදුමා මිකා කන්තත උසර බොඩ කුරුවගෙන් දියාම කුදින්න ඒ ඉතුරු ඇක්ටිවිටීස් හදාන මේ කුරාණ මේ වගුතු වර නොලිබිගෙන් ඒතනි එහෙම මී දතිතකායකුවස් මී දැන් තිබිබයකු මේ හිෆාගන් කුරිය දියුන්නෝන් කොතේ මේ කොනින්න දැන් මීග දතිතකයුසේ බාදේ දැන් ඒ මිහාරු ඒ කුදින්ත ඇක්ටිවිටි එක දඤ්ඤා එම ඔය මිහාරු මී ආමජස්සන්ජේ වරගින කන්දත පේරන්ටුන්නා දී හිතෙරින්නා දැන් මෙහින් ගොස්මිකල් වරගින කන්දතකෙන් ඒ බාද එම් මේ මිකන්තත හුරස්කොප් කන්දත කුරවේන නිසාම මීග අන්නංජේ ඒ කුදින්බෙස මිහම් අමෙල්ලිය කන්තත කුරන් දස් කුරන් බචේ මේ මේදු පාවතකි එක පේරන්ටුම් බස් ගේග ඒ කුදින් ලබ මසෙක නුකුරවා මේ බොඩති කුරණ එහෙම මුනි ඒ නින් හම හුන්න දිමා ෆෙබරි හම මේ හම පේරන්ටුම් බසමයි මිහුන් ඒ බබුනේ තිමන්න දරිෆොල මිහරින්නානේ කොටරික කියවාෂේ එහෙම මුනි අබදු එහෙන් ඉන්නම සෙකුජ්ජාක මාෆසේ හන්නුවන් එමුනේ එහෙන් හරකත්තබස් මීගේ තෙරේ ගෙනස් ගෙන් අස කුජ්ජා ෆුරිහිමවාන් එම ඒක හොලිස්ටික් අනේ කුජ්ජක මෙවන මේ හිදේනී අසුග මේ එක වශාජේ කන්ත කියා ෆර්ම වාහක දෙකසේ හුරියාච්චේ කුජ්ජාගේ කියමුගේ මුර්ත උතරේග හුරියාකම නේගේ කම වෙච්චිය දස්නු හුරිකම වෙච්චිය එන ඒ සක්සස්ෆුල් මීහක පහුන් නුවේ ඉංගාදානහම ඒ මියදුසම එබ ෆෙනේ මීග ඒ වර ගිනාංග එබ ෆෙනේ මිහාරු මිහාරකුණ අහම දොස්කණ්ඩ වෙච්ච ඒ රාජ්‍යම් බේර කියවන්දා කුජ්ජාස එකණි හුන්නන් ජෙහෙති මස්සේ ජෙහිගින් අඹරා කියවුන් දෝ කොල්ලා ෆන්න කොදෙන් වර බාරවති එම මී ස්කවුටක බෙහුරේ එගතගෙන් අන්නන් ජෙහිෆ හුරිජ්ජේ ඒ වර දෙරක එම ඒ සවය කුරවෙන් බාන දැන් මේ රාජ්‍යයේ ස්කවුටින් මිහාරු මිකුරියද්දා ගොතෝ ෆියුචර් නගල කොල්ලන්න ඕනේ ඉතුර මිහාරොස් කුරියද්දා වරතෝ නගල කොල්ලන් ෆා කොල්ල එකමකි කොබාත මීග මේ වරම් මුහිමකව මේ ටීචර් මෙයන් මේ ලීඩරු මේ එමිහුන්න කුදින්නටක දෙම වගුතු කොළු එකම් හුස්කොල්ල දීෆ කුදින්න ඒ හුනර්ත දස්කොද්දිනමුග තංකොළ බොඩ මිහාරඹුර බොඩ එමසික කුරීම කොෆ්ෆියා මේගන චිජාරංගලු කරවෑන එහෙමමුණේ ඒ වගුතු හේද කොද්ද දිනුම් අසුගවරම් මොහිම දෙයි අනික දැන් මීග වර බිස්නම්මාන ඒක මේ සබ්ස්ටෑන්ඩඩ් කන්තතක නෝ කුදින් ලබා කරවානකි ඒගේ මැක්සිමම්ම දාංජහෙන ඒ කමෙක් කොරින්යාසේ ඉම්මේ රංගල දකුදින් ලබා කරවන්නේ ඒ කුදින් බේ හුනරු මේ අශගන්නුවේනි අසුග ටීචර් ඒ ලීඩර්ස් ඒ බාරු අලායගෙන් මීකම් මිකන් මේ ලෙවල්ලන් එකන් කරවෙන් ජෙහෙනකම් කොමුකොමගත කමුනුදාකම් එකුදින සෙගෙන් බාන දැන් අම මිහා හිසාබොන් මේ එපිසෝඩ් නිම්මාදානද කාඩසා වරබ්බොඩ शुक्रिया दे हाँ वारा बिजी को बोले वो कमाल में का बोल कोने हाँ वागु तो कोले उसको दे बार में ना मैं वागु तो कोले उसको दे वाड़ा ने भी तमा वारा बड़ा शुक्रिया और मैं सौरयालिस मी पॉडकास्ट के फुरतम एपिसोड में यहाँ साबुन निमाला फकी वेदाना हो रहा बेफुलनेस वारा बाजेर दोस्त संगे दे वस्सलाम अलैकुम वरहमतुल्लाहि वबरकातुहू